සම්මා සම්බුදු සරණයි. දිදුල මාධ්‍යජාලයේ ටීවී දිදුල බෞද්ධංශය මගින් ගෙනෙන ලබන්නා වූ දායකත්ව ධර්මදේශනා මාලාවේ මේ පැයට නියමිත වූ උතුම් වූ ධර්මානුශාසනාව සඳහායි අපගේ මේ සූදානම. ගෞරවනීය දේශකයාණන් වහන්සේ පොකුණු විට විනයාලංකාරාම විහාරවාසී විචිත්‍ර ධර්ම කතික නම කියන්නට අවසරයි පූජ්‍යපාද එල්ලාවෙල විජිතනන්ද ස්වාමීන්ද්‍රයන් වහන්සේ. සුපින්නතුනේ මේ උතුම් වූ ධර්මානුශාසනාවේ සැදැහැති දායකත්වය ගැන කටයුතු කරනු ලබනවා වාද්දුව මාවල සුජීවා නිවසෙහි පදිංචි සමන්ත දේවින්ද රුද්‍රිකු සහ සුජීවා අමරසිංහ මහතා හා එම මහත්මිය ඇතුළු පවුලේ සියලු දෙනාත්, පානදුර වත්තල් පොළ අංක 52හි පදිංචි කමල් අල්විස් ඇතුළු පවුලේ පින්වත් හැම දෙනාම මේ සඳහා සැදැහැති දායකත්වය ගැන කටයුතු කරනු ලබනවා. ඔවුන් අරමුණු කරගන්නවා මිහිඳු මහරහතන් වහන්සේ ශ්‍රී ලංකාවේ සම්බුද්ධ ශාසනය ස්ථාපිත කළ දින සිට මාතලේ අලු විහාරයේ ශ්‍රී සද්ධර්මය ග්‍රන්ථාරූඪ කරන තෙක් සම්බුදු පණිවිඩය ඉතා දුක් ගැහැට විඳිමින් කටපාඩම් ගෙනන ලද අපවත් වී වදාළ වන්දනීය වූත් පූජනීය වූත් සියලුම ස්වාමින් වහන්සේලාට, එමෙන්ම අද දක්වා සම්බුද්ධ ශාසනයේ චිරස්ථිතිය වෙනුවෙන් ජීවිතය කැපකොට අපවත් වී වදාළ සියලුම ගෞරවනීය ස්වාමින් වහන්සේලාටත්, එසේම සම්බුද්ධ ශාසනය පෝෂණය කළ සියලුම රජවරුන්ටත්, පිළිම වහන්සේලා හා දෑගබ් ගැනීමට තැනීමට ශ්‍රමය කැප කළ අපගේ අහිංසක මුතුන් මිත්තන්ටත්, සැදැහැති බෞද්ධ ලෝක ජනතාවට වන්දනාමාන කර ගැනීමට, දඹදිව පූජා නගරයක් බවට පත්කිරීමට ජීවිත පරිත්‍යාගයෙන් අභීතව කටයුතු කළ අනගාරික ධර්මපාල ශ්‍රීමතානන්ටත් මේ පින්පෙත් අනුමෝදන් වේවායි ප්‍රාර්ථනා කිරීම, එවගේමයි සියලුම දෙනාට මෙම ධර්මස්ථානය පින අනුමෝදන් වීමෙන් සුගතිගාමී වේවායි ප්‍රාර්ථනා කර සිටිනවා. එසේනම් සුපින්නතුනි, අප හැම දෙනාම උතුම් වූ ධර්මානුශාසනාව ශ්‍රවණය කරන්නට සූදානම් වෙමු. සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා, සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්කදං, ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා, ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා, ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස, නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස, නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. ඉද බික්කවේ බික්කෝ අරඤ්ඤගතෝ වා රුක්කමූලගතෝ වා සුඤ්ඤාගාරගතෝ වා නිසීදති පල්ලංකං ආභුජුත්තා, උජුං කායං පනිදාය පරිමුඛං සති, උප්පට්ඨපෙත්වා සෝ සතෝව අස්සසති, සතෝව පස්සසති, දීගං වාස්සසන්තෝ දීගං වාස්සසාමීති පජානාති, දීගං වා පස්සසන්තෝ දීගං වා පස්සසාමීති පජානාතීති. සද්ධාවන්ත පින්වතුනි, දිදුල මාධ්‍යජාලය ඔස්සේ ප්‍රචාරය වන ආර්ය අෂ්ටාංග මාර්ගයේ වැඩීම සම්බන්ධව පවත්වන දේශනා මාලාවේ අද 6 වෙනි දේශනය පැවැත්වෙන්න නියමිතයි. මේ දක්වා මේ පින්වතුන්ට පැහැදිලි කරගෙන ආවේ ලෞතර අමාමෑණී බුදුපියාණන් වහන්සේ අවබෝධ කරගත්තා වූ සංසාර විමුක්තිය ලබා ගැනීමට උන්වහන්සේ පෙන්වා වදාළ ආර්ය අෂ්ටාංග මාර්ගයේ වඩන ආකාරයයි. ආර්ය අෂ්ටාංග මාර්ගයේ වැඩීමේදී ඇස්කන් ආසාදී ඉන්ද්‍රියයන් සංසාරගත සත්වයාට සංසාරයේ සකස් කරමින් ඇතිවන දිට්ටි, සංකප්ප, වාචා, කම්මන්ත, ආජීව, වායාම, සති, සමාධි යන මෙන්න මේ අංග 8 සාමාන්‍ය සංසාරගත ස්වરૂපය මේ අංග 8ෙන් සංසාරයක් සකස් කිරීමයි.
ආර්යෂ්ටාංග මාර්ගයේ වැඩිමෙන් බුදුහාමුදුරුවෝ බලාපොරොත්තු වෙන්නේ සංසාරයේ සකස් වෙන මේ අංගාට සංසාරයක් සකස් නොවන සංසාර විමුක්තියට බවට පච්චර ගැනීමයි. මේ සඳහා මීට පෙර දේශනාවලදී පැහැදිලි කරා මුලින්ම මේ අංගාටෙන් මේ වායාම සති සමාධි කියන අංග තුන සම්මා වෙන්නේ සමාධි ශික්ෂාව තුලයි කියලා. මේ සමාධි ශික්ෂාව වැඩි වීම සඳහා සමත භාවනා හෝ විදර්ශනා භාවනා භාවිතා කරන්න පුළුවන්. පසුගිය දේශනාවේදී අපි පැහැදිලි කරලා දුන්නා සතිපට්ඨාන භාවනා ක්‍රමයක් වන සක්මන් භාවනාව මගින් වායාම සති සමාධි කියන අංග සම්මා වෙන ආකාරය. ඊට පෙර දේශනාවකදී පැහැදිලි කරලා දුන්නා සමත භාවනාවක් වන මෛත්‍රී භාවනාවෙන් වායාමයේ සම්මා වෙන ආකාරය, ඒ වගේම සමත භාවනා දියුණු කිරීමෙන් සමාධිය සම්මා වන බවත් පැහැදිලි කරලා දුන්නා. නමුත් කිසිම සමත භාවනාවකින් සිහි කල්පනාව නැත්නම් සතිය සම්මා වෙන්නේ නැහැ. දැන් මේ කරුණු ටික දැනගෙන ඉන්න මේ පින්වතුන්ට අද දවසේ පැහැදිලි කරලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ සතිපට්ඨාන සූත්‍රයේ පැහැදිලි කරන පළවෙනි භාවනා ක්‍රමය ආනාපාන සති භාවනා ක්‍රමය මගින් මේ අංග 8ම සම්මා වෙන ආකාරය ගැන ධර්ම කරුණු පැහැදිලි කරලා දෙන්නයි. බුදුහාමුදුරුව පෙන්නනවා මේ සතිපට්ඨාන සූත්‍රයේ තුල කායනුපස්සනාව යටතේ භාවනා ක්‍රම 14කුත් චිත්ත වේදනානුපස්සනාව යටතේ භාවනා ක්‍රමයකුත් ඒ වගේම චිත්තානුපස්සනාව යටතේ එක භාවනා ක්‍රමයකුත් ධම්මානුපස්සනාව යටතේ භාවනා ක්‍රම 5කුත්. එහෙනම් මහා සතිපට්ඨාන සූත්‍රයේ තුල මේ අනුපස්සනා හතර යටතේ වෙන වෙනම භාවනා ක්‍රම 21ක් අන්තර්ගත වෙනවා. උන්වහන්සේ පෙන්වන්නේ මේ භාවනා ක්‍රම 21කින් ඕනෑම එකක් ශ්‍රාවකයා පුහුණු පුරුදු වීමෙන් මේ ආර්ය අෂ්ටාංග මාර්ගයේ අංග 8ම සම්මා ගුණයට ලක් කර ගන්න පුළුවන්. එහෙම නැත්නම් අර තමන් ළඟ තියෙන කම්මස්ස කතා සම්මාදිට්ඨිය ලෝකෝත්තර සම්මාදිට්ඨිය බවට පරිවර්තනය කර ගන්න පුළුවන් කියන එක. දැන් අද දවසේ අපි පැහැදිලි කරගන්නේ එහෙනම් ආනාපාන සති භාවනාව යොදාගෙන මේ ආර්ය අෂ්ටාංග මාර්ගයේ අංග ටික සම්මා කරගන්නේ කොහොමද? මේ සඳහා බුදුහාමුදුරුවෝ දීලා තියෙන උපදේශ මොනවාද කියලා ධර්ම කාරණා වශයෙන් ඉගෙනගෙන ඒවා පුරුදු පුහුණු කිරීම තුළින් තමන්ට ආනාපාන සති භාවනාව මගිනුත් ආර්ය අෂ්ටාංග මාර්ගය වඩන්න පුළුවන් වෙනවා. දැන් බලමු මේ ආනාපාන සති භාවනාවේදී මූලිකව ශ්‍රාවකයා කළ යුතු දේ මොකද්ද? මූලිකව කළ යුතු දේ නම් පංචශීලය ආරක්ෂා කරමින් ජීවත් වීමයි. ඒ ජීවත් වෙන විට ඒ ශ්‍රාවකයාගේ වාචා කම්මන්තා ජීව සම්මා ගුණයෙන් යුක්තයි. ඊළඟට ආනාපාන සති භාවනාවට සූදානම් වෙලා පුරුදු වෙන කෙනා බුදුහාමුදුරුව පෙන්නනවා ඒකට සුදුසු ස්ථානයක් හා ඒ භාවනාවට පෙර සූදානම් වීමක් අවශ්‍යයි කියලා. ඒ දේශනාවේම ඇතුළත් වෙලා තියෙනවා ඉද බික්වේ බික්කු අරඤ්ඤගතෝවා රුක්මූලගතෝවා ශුඤ්ඤාගාරගතෝවා කියලා. ඒ කියන්නේ මේ ආනාපාන සති භාවනාව සාර්ථක කරගන්න සුදුසු ස්ථාන බුදුහාමුදුරුව පෙන්නනවා තුනක්. ඒ ස්ථාන තුන තමයි අරඤ්ඤය. කැලේක තනියෙන් ඉන්න වෙලාවක අරඤ්ඤගතව ඉන්න අවස්ථාවක මේ භාවනාව කිරීමට සුදුසු ස්ථානය. සුදුසු වේලාවක් වෙනවා. ඒ වගේම රුක්ක මූල ගහක් යට කරන භාවනාවත් ආනාපාන සති භාවනාව දියුණු කරගන්න පරිසර සාධකයක් වෙනවා. එහෙම නැත්නම් ශුන්‍යාගාරය.
දැන් මේ ගිහි පින්වතුන්ට මේ තුනෙන් වඩාත්ම යෝග්‍ය වෙන්නේ පුළුවන් වෙන්නේ පහසුකම් තියෙන්නේ ශුන්‍යාගාරය කියන ස්ථානය. ශුන්‍යාගාරය තමන්ගේ නිවසම වෙන්න පුළුවන්. නිවසේ ඉන්න අනිකුත් සමාජික සමාජිකවන් නැති වෙලාවක තමන්ගේ ගෙදර ශුන්‍යාගාරය. එහෙම නැත්නම් ගෙදර අනිකුත් සමාජික සමාජිකවන් හිටියත් කමක් නැහැ. ඒගොල්ලන්ගේ එක කටයුතු කරන්න නැති නිස්සද්දව ඉන්න අවස්ථාවක රාත්‍රී කාලයක උදෑසන කාලයක ඒ අනිකුත් අයගේ වැඩ ඒගොල්ල කරන අවස්ථාවක මේ තමන්ගේ නිවස ශුන්‍යාගාරයක් විදිහට සලකන්න පුළුවන්. ඉස්සෙල්ලම අන්නේ වගේ නිවසේ භාවනා කරනවා නම් මේ ශුන්‍යාගාර ස්වરૂපයකට පත් වෙන අවස්ථාව මුලින් තෝරගන්න වෙනවා. එහෙම තෝරගෙන ඊට පස්සේ බුදුහාමුදුරුවෝ උපදෙස් දෙනවා මේ ආධුනිකයාට උජුං කායම් පනිදාය පරිමුඛං සතින් කියලා මූලික සකස් කිරීම. මේ ආනාපාන සති භාවනාවේදී මුලින්ම මේ ආස්වාසය හා පාස්වාසය ශාරීරික ස්පර්ශයේ තේරුම් ගත යුතුයි. ආස්වාසයේ ස්පර්ශය හා පාස්වාසයේ කයට දැනෙන ස්පර්ශය ආධුනිකයා මුලින් වටහා ගන්න ඕනේ. මෙන්න මේ වටහා ගන්න උජුං කායම් පනිදාය කියන විදිහට පරිමුඛං සති. කියන්නේ කය ඍජු කරගෙන වාඩි වීම මුලින් ආධුනිකයා ආරම්භ කරන්න වෙනවා. ඒ කය ඍජු කරගෙන එහෙනම් වාඩි වෙන්නේ ඇයි? මේ ආස්වාසේ හා පාස්වාසේ ස්පර්ශය හොඳින් තේරුම් ගන්න. ආධුනිකත්වය ඉවත් වුණාම මේ භාවනා ප්‍රකට වුණාම මේ තුලින් අවශ්‍ය සමාධිය ගොඩ නැගුණාම ඕනම ඉරියව්වක වුණත් මේ භාවනාව කරගන්න පුළුවන් වෙනවා. නමුත් මතක තියාගන්න ඕනේ සෑම ආධුනිකයෙක්ම ඉස්සෙල්ලා හොඳ ඍජුව තියාගෙන වාඩි වෙලා මේ භාවනාව ආරම්භ කරන්න ඕනේ, පුරුදු වෙන්න ඕනේ. ටික කාලයක් හරි එහෙම පුරුදු වෙලා තමයි වෙනත් ඉරියව්වල වෙනත් ක්‍රමවලට මේ භාවනාවට වාඩි වෙන්න අවශ්‍ය වෙන්නේ. එහෙම කරන්න වෙන්නේ මොකක් නිසාද? අර ආස්වාසේ හා පාස්වාසේ කායික ස්පර්ශය මේ සතිපට්ඨාන භාවනාවේදී අත්‍යවශ්‍යයි. නැත්නම් සතිපට්ඨාන භාවනාවක් නොවන සමත භාවනාවක් වශයෙන් මේ ආනාපාන සති භාවනාව වැඩෙනවා. ඒ වැඩෙනකොට තියෙන විශේෂත්වය තමයි ආනාපාන සති භාවනාව සමත භාවනාවක් බවට පත් වෙන්නේ මේ ආනාපාන නැත්නම් ආස්වාසේ හා පාස්වාසේ රිග්මයට අනුව ආස්වාසේ හා පාස්වාසේ ස්වરૂපයට අනුව මනෝ නිමිත්තක් හට ගැනීම. මනසෙන් හදන අරමුණක් කරා මනෝ නිමිත්තක් කරහා භාවනා වැඩෙනකොට ඒ සතිපට්ඨාන භාවනාවක් වෙන්නේ නැහැ. එය සමත භාවනාවක් වෙනවා. දැන් මේ පින්වතුන්ට පුහුණු වෙ යුත්තේ සමත භාවනාවක් විදිහට ආනාපාන සති භාවනාව වැඩිම නෙවෙයි. බුදුහාමුදුරුවෝ පෙන්නපු සතිපට්ඨාන භාවනාවක් විදිහට ආනාපාන සති භාවනාව වැඩිමයි. මේ සඳහා මුලින්ම ආධුනික ශ්‍රාවකයා මුලින්ම මේ භාවනාවේදී තමන් හොඳ ස්ථානයක වාඩි වෙලා සුදුසු ස්ථානයක වාඩි වෙලා අර ශුන්‍යාගාර ස්වરૂපයක පරිසරයක් තුල තමන්ගේ අවධානය ඇස් දෙක පියාගෙන තමාගේ નિરાයාසයෙන් වැටෙන ආස්වාසයට හා පාස්වාසයට යෙදිය යුතුයි. નિરાයාසයෙන් කියන්නේ තමන් මහන්සියෙන් වේගෙන් හුස්ම ගැනීමකින් හෝ හිමින් හුස්ම ගැනීමකින් මේ භාවනාව ආරම්භ කරන්න යන කෙනා අසාර්ථක වෙනවා. නිකම් નિરાයාසයෙන් තමන්ගේ හුස්ම වැටෙන විදිහට ඇස් දෙක පියාගෙන අවධානයෙන් ඉන්න ඕනේ. මේ අවධානයෙන් ඉන්නකොට එක එක පුජ්‍යලයාගේ ස්වરૂපය අනුව මූණේ ස්වરૂපය අනුව නහයේ ස්වરૂපය අනුව හැඩය අනුව ඒ පුජ්‍යලයාට මේ ආස්වාසය නහයේ අග නහයේ මුල නහය ඇතුළ තොල ඔවැ ස්පර්ශයේ තේරෙන්න පටන් ගන්නවා. පාස්වාසයත් ඒ විදිහටමයි නහයේ හැඩය අනුව
පුද්ගලයාගේ එක එක ස්ථානවල හැපෙන ගතිය නිසාවෙන් ස්පර්ශය තේරෙනවා. මතක තියාගන්න මේ ස්පර්ශය තේරෙන්නේ කයටයි, කාය විඥාණයටයි. එතකොට නම් හිතලා මේ හුස්ම ගන්න ගියොත් මේ ස්පර්ශය තේරුම් ගැනීමට නොහැකි වෙනවා. ඒක වෙනත් මෙනෙහි කිරීමක් නැත්නම් වෙනත් මානසික ක්‍රියාවලියක් වෙනවා. එන්නේ මානසික ක්‍රියාවලිය වලට යොමු වෙන්නේ නැතුව નિરાයාසයෙන් වැටෙන කායික ස්වરૂපය, කායික ස්පර්ශය හඳුනා ගැනීම භාවනාවේ මුල්ම කාරණය. එතකොට ආධුනික ශ්‍රාවකයාට පුළුවන් තමන් වාඩි වෙලා ඇස් දෙක පියාගෙන තමන්ගේම નિરાයාසයෙන් වැටෙන හුස්ම ගැන අවධානයෙන් ඉන්නකොට කාලයක් ගත වීමෙන් කෙනෙකුට නාසයේ අග ආස්වාසයේ ස්පර්ශ වෙන එකත්, පෙලක් අයට නාසයේ මුල, තොල, ඔය නහයේ වෙන වෙන ස්ථාන වෙන්න පුළුවන්. සමහර අය පුරුදු පුහුණු වෙලා තියෙනවා මේ ආස්වාසයේ පාස්වාසයේ උදරයේ ස්පර්ශ වෙලා ඒක භාවනා අරමුණක් වශයෙන් ගන්න එක. ඒකත් කිසිම ගැටලුවක් නැහැ. ඒ විදිහටම ඒ උදරයේ ස්පර්ශය වුණත් මේ සතිපට්ඨාන භාවනාව වැඩිවීමට ප්‍රමාණවත් වෙනවා, වැරද්දක් වෙන්නේ නැහැ. දැන් කෙසේ හෝ නාසය හෝ තොල හෝ උදරය හෝ මේ වගේ ස්ථානයක් තමන්ට වෙන් කරගන්න හඳුන ගන්න සිදු වෙනවා තමන්ගේ ආස්වාසය හා පාස්වාසය ස්පර්ශ වෙන. එන්න එහෙම ස්පර්ශය හඳුනගත්තේ ශ්‍රාවකයාට තවදුරටත් මේ ස්පර්ශයේ කෙරෙහි සතිය පවත්වන්න ඕනේ. ඒ කියන්නේ ස්පර්ශයේ කෙරෙහි සතිය පවත්වනවා කියන්නේ අපි උදාහරණයක් විදිහට තොලේ ස්පර්ශ වෙනවා කියන්නේ ආස්වාසයේ. එතකොට ආස්වාස කරන වෙලාවේ විතරයි තොලේ ස්පර්ශ වෙන්නේ. ආන්නේ ආස්වාසයේ පවතින වෙලාවේ ඒ අදාළ ස්පර්ශය දැනෙන කායික කොටසට සතිමත් වීමයි භාවනාවේ මූලික දේ. පාස්වාසයටත් එහෙමයි. පාස්වාසයේ ස්පර්ශ වෙන වෙලාවේදී ඒ පාස්වාසයේ ස්පර්ශ වෙන කායික කොටසට සතිමත් වීමයි. දැන් ඊට වෙනස් ක්‍රමයක් භාවිතා කිරීම භාවනාවේ නිවුණුවට හේතුවක් වෙන්නේ නැහැ. වෙනස් ක්‍රමයක් කියලා මෙතෙන්දී පැහැදිලි කරන්න යන්නේ ආස්වාසයක් ස්පර්ශ නොවන අවස්ථාවේදී ඒ ආස්පර්ශ ස්පර්ශයේ ප්‍රවතිච්ච කායික කොටසේ සතිය පවත්වල වැඩක් නැහැ. ඒක භාවනාව නෙවෙයි. දැන් මෙතෙන්දි වෙන්න ඕනේ වර්තමාන අරමුණට එන්න ඕනේ. වර්තමානයේ කියන්නේ මෙතන ආස්වාසය සිදුවෙන වෙලාවේදී ඒ ස්පර්ශයේ පවතින වෙලාවේදී ඒ ස්පර්ශය කායික කොටස තුල සතිය පැවැත්වීමයි. දැන් මේක වැදගත් දෙයක්. සතිපට්ඨාන භාවනාවේ වර්තමාන කායික ස්පර්ශයයි වැදගත් වෙන්නේ. මේ ගැන සතිමත් වීමයි වැදගත් වෙන්නේ. දැන් පින්වතුන් මේ විදිහට මේ ආධුනික මට්ටමේ මේ භාවනාව පටන් ගන්නවා. දැන් බුදුහාමුදුරුවෝ දේශනා කරනවා මේ ආධුනික මට්ටමේ කවදාවත් මෙවැනි භාවනාවක් නොකරපු කෙනෙක් මේ විදිහට හුස්ම ගැන අවධානයෙන් ඉන්නවනම්, ආස්වාසය පාස්වාසය ගැන අවධානයෙන් ඉන්නවනම්, මේ අවධානයේ මූලික ස්වરૂප දෙකක් සතියට අහු වෙනවා. එක ප්‍රතිරූපයක් තමයි දීර්ඝ හුස්ම, ඒ කියන්නේ දීර්ඝ ආස්වාස මුලින් දැනෙනවා. ඊට පස්සේ දීර්ඝ පාස්වාසත් දැනෙනවා. එතකොට ඒ කියන්නේ ආස්වාස කරන ප්‍රමාණය වැඩි වෙලාවක් කියන එකයි දීර්ඝ ආස්වාසය කියන්නේ. පාස්වාස කරන වෙලාව වැඩි වේලාවක් ගත වෙනවා කියන එක දීර්ඝ පාස්වාසය වෙනවා. දැන් තව ටිකක් එහෙම භාවනා කරගෙන යනකොට ඒ ආධුනිකයාට තේරෙනවා ඉස්සර දීර්ඝ ලෙස ගොටි වැඩි වෙලා හුස්ම ස්පර්ශ වෙනවා, ආස්වාසයේ ස්පර්ශ වෙනවා දැනුණත් ටිකක් භාවනා කරනකොට සිදුවෙන්නේ ඒ හුස්ම ස්පර්ශ වෙන කාලය අඩු වෙනවා. ඒ කියන්නේ කෙටි ආස්වාසය දැනෙනවා, කෙටි පාස්වාසයක් දැනෙනවා. එහෙනම් දැන් බලන්න ආස්වාසය ගැන අවධානයෙන් ඉන්නවනම් පාස්වාසයේ ස්පර්ශය ගැන අවධානයෙන් ඉන්න ආධුනික ශ්‍රාවකයාට මුලින්ම දිග හුස්ම දැනෙනවා, ඊළඟට කෙටි හුස්ම දැනෙනවා, දීර්ඝ ආස්වාසය දැනෙනවා, දීර්ඝ පාස්වාසය දැනෙනවා. ටිකක් වෙලා භාවනා කරනකොට
කෙටි ආස්වාසය දැන්නවා කෙටි පාස්වාසය දැන්නවා දැන් මෙන්න මෙහෙම මේ ආස්වාසයේ අවධානයෙන් ඉඳීම හුඟක් භාවනා කරන ආධුනිකයෝ රැවටීමට ලක් වෙනවා නැත්නම් පරේෂණයකටපත් වෙනවා මට දිග හුස්ම දැනෙන එකයි කෙටි හුස්ම දැනෙන එකයි වෙන් කරගන්න පරේෂණ කිරීමට යනවා ඒක නෙමෙයි බුදුහාමුදුරු දේශනා කරන්නේ කවුරු හරි මේ භාවනාවකට මෙහෙම වාඩි වුණාම මුලින්ම දැනෙන ආස්වාසයේ දිගයි ඊට පස්සේ ටිකක් වෙලා භාවනා කරනකොට ආස්වාසයේ දිගයි අතර පරතරයක් තියෙනවා මුලින් වැඩියෙන් හුස්ම ගන්නවා පස්සේ ඒ හුස්ම ගන්න ප්‍රමාණය අඩු වෙනවා ඒක හේතු වෙන්නේ මේ අමුතු දෙයකින් නෙමෙයි භාවනාවෙන් දමත් නෙමෙයි සාමාන්‍ය මේ කය විවේකයටපත් වෙනකොට පරිසරයෙන් ලබා ගන්නා වූ ආස්වාස ප්‍රමාණය අඩු වෙන්න ඕනේ. කාය විවේකය නැති වෙනකොට වැඩියෙන් හුස්ම ගන්න ඕනේ. දැන් ඔන්නේ සංසිද්ධිය මෙතෙන්දී ඒ භවනා කරන කෙනාටත් දැනෙන ආකාරයේ බුදුහාමුදුරුව පෙන්නනවා. නමුත් කිසිම කෙනෙක් කාලයක් තිස්සේ මේ භවනාව කර කර පුරුදු වෙලා තියෙනවනම් වෙනත් භවනා පුහුණු වෙලා තියෙනවත් කරලා තියෙන අය වැඩි වැඩියෙන් පරේෂණ කරන්න හොඳ නෑ දිග හුස්මද කෙටි හුස්මද කියලා. එතකොට මේ ආනාපාන සති භාවනාවේ ප්‍රබල සතියක් දියුණු වෙන්නේ නැතුව පරේෂණ තුෂ්ණාව මගින් මේ භාවනාව කඩාකප්පල් කිරීමකට ලක් වෙනවා. ඒක ආධුනිකයෝ දැනගන්න ඕනේ. මේ ධර්මයේ තිබුණාට දිග හුස්ම කෙටි හුස්ම දැනගන්න ඕනේ කියලා ආධුනික මට්ටමේ දැනගත්තම ඇති කාලයක් භාවනා කරන අය දිග හුස්ම කෙටි හුස්ම සොයන්න යන්න එපා. ඒක අවාසියක් වෙනවා. ඊට පස්සේ මේ தත්ත්වයටපත් වුණාම මේ භාවනාව තව දුරටත් කරනකොට බුදුහාමුදුරුවෝ පෙන්නනවා ආධුනික මට්ටමේ කෙනෙකුට මේ ආස්වාසේ හා පාස්වාසේ සබ්බකාය පටිසංවේදී කියලා අවස්ථාවක් එනවා. මෙහිම ධර්මයේ සූත්‍රයේ ඇතුළත් වෙන පාඩයක් තියෙනවා. ඒ කියන්නේ දැන් කෙටි හුස්ම දැනිලා තව දුරටත් මේ සතිය පවත්වාගෙන යනවා නම් ඒ සතිමත් වීම තුළ ආස්වාසය හා පාස්වාසයේ සතිමත් වීම තුළ ඒ ශ්‍රාවකයාට ඉස්සෙල්ලා කෙටි හුස්ම දැනෙන ප්‍රමාණයට වැඩිය මේ ආස්වාසයේ තව වැඩිපුර දැනීමක් සිදු වෙනවා. ඒකට කියනවා සබ්බකාය පටිසංවේදී. මේවත් පරේසණයට ලක් කරන්න ඕනේ. යමෙක් මේව හොයන්න මහන්සි වෙන්න ඕනේ. භාවනා කරන කෙනාට කරන්න තියෙන්නේ මෝඩෙක් වගේ මලමිනියක් වගේ මේවත් දීලා තියෙන උපදෙස්. මෝඩෙක් වගේ මලමිනියක් වගේ තමන්ගේ හුස්ම ස්පර්ශය ගැන අවධානයෙන් ඉන්න. නැතු අර කියන දිග හුස්ම කෙටි හුස්ම සබ්බකාය පටිසංවේදී කියන මේ වචන වලින් පෙන්වන අර්ථ සංසන්දනය කළා පරිශනේ ලක්කොලොත් භාවනාව කඩාකප්පල් වෙනවා. මේ ගැන සැලකිලිමත් වෙලා තමයි භාවනාව කරගෙන යන්න ඕනේ ආනාපාන සති භාවනාව. දැන් මෙහෙම ගිහිල්ලා හතරවෙනි අවස්ථාවේ බුදුහාමුදුරුව වටිනාතනක් කියනවා. පස්සම්මයන් කාය සංඛාරං අස්ස සිස්සාමිති සික්කති. මේක වටිනාතනක්. පස්සම්මයන් කාය සංඛාරං. මේ කියන්නේ කාය සංස්කාර සංසිඳන මට්ටමට මේ ආනාපානය ගැන සතුටුමත් වීම තුළ අවස්ථාවකට එළමිනවා. කාය සංස්කාර සංසිඳිනවා. මේ කාය සංස්කාර සංසිඳිනවා කියන එක තුළ හුඟක් අය මේ භාවනාවේ වරද්දලා තේරුම් ගන්නවා හුස්ම සංසිඳිනවා කියලා. නෑ හුස්ම සංසිඳීමක් නෙමෙයි කාය සංස්කාර සංසිඳිනවා කියන්නේ. කාය සංස්කාර සංසිඳනකොට පින්වතුනි ඇත්තටම මේ වායාමයේ සම්මාගුණයට ඇවිදිලා සතියත් සම්මාගුණයට ඇවිදිලා සමාධිය සම්මාගුණයට එන තැන තමයි මේ අවස්ථාව. ආනාපාන සති භාවනාවේ නම් පස්සම්බයන් කාය සංඛාරං කියන්නේ සමාධිය සම්මාගුණයට ඇවිදින්න. ඒ කියන්නේ ධානා නෙමෙයි. ඒ වුණාට සතිපට්ඨාන භාවනා ක්‍රමයේ හැටි එහෙම. මෙතෙන්දී කාය සංස්කාර සංසිඳනවා කියලා බුදුහාමුදුරුවෝ පෙන්නන්නේ කාය සංස්කාර කියන්නේ ශාරීරික ක්‍රියා. අපි ඉතින් අතින් පයින් මේ ශරීරයෙන් කරන ඒ වගේ සංස්කාර කාය සංස්කාර කියන්නේ ඒවයි. වචී සංස්කාර කියන්නේ වචනයෙන් කරන ඒවා.
චිත්ත සංස්කාර කියන්නේ සිතෙන් කරන ඒවා. දැන් වචනයෙන් කරන ඒවා භාවනාව ආරම්භයේදී මහක් වෙලා වචි සංස්කාර. ආනාපාන සති භාවනාව පුරුදු වීම තුළින් ටික වෙලාවක් හොඳට පුරුදු කිරීම තුළින් බහුලීකත වීම තුළින් කවදාහරි ඒ ශ්‍රාවකයාට කාය සංස්කාර සංසිඳන තැනකට ගිය හැකියි. ඒ කියන්නේ ශාරීරිය තුල මමත්වයේ කියන ගුණය අඩු වෙන තැනකට ගිය හැකියි. තමන් කරන කායික ක්‍රියා නැති තැනකට ගිය හැකියි. මෙන්න මේ තැනට ගියාම බුදුහාමුදුරුවෝ පෙන්නනවා කාය සංස්කාර සංසිඳිලා. නමුත් මෙතෙන්දී ආස්වාසය හා පාස්වාසය සතියට අහු වෙනවා. සතියට තේරෙන එක. ආස්වාසය හා පාස්වාසය නතර වීමක් නැහැ. නොදෙනී යන්නේ නැහැ. හැබැයි මෙන්න මේ වගේ විශේෂ ගුණ ටිකක් ප්‍රායෝගිකව මෙතන මේ අවස්ථාවේදී දකින්න පුළුවන්. විශේෂ ගුණ කියන්නේ මොනවද? මුලදී නම් භාවනා කරන්න පටන් ගත්තම දිග හුස්ම කියලා විදිහක් තේරුණා, කෙටි හුස්ම කියලා තේරුණා. ඒ වගේම දිග ආශ්වාස, ඒ වගේම පාශ්වාස, ඒ කියන්නේ ආශ්වාසයයි පාශ්වාසයයි වෙන් කරන්න පුළුවන් භාවනා කරන කෙනාට. ඊළඟට දිගද කෙටිද කියලා වෙන් කරගන්නත් පුළුවන්. ඒ වගේම දිග සබ්බකාය කියන ගුණයෙන් යුක්තද කියලා දැනගන්න පුළුවන් ආශ්වාසය හා පාශ්වාසය. නමුත් මේ පස්සම්යං කාය සංකාරං කියන තැනදී ආස්වාසය සතියට අහු වෙනවා, ආස්වාස පාස්වාසය සතියට අහු වෙනවා. ඒ යෝගියාට ඒ මොහොතේ ඒ සතිමත් වෙන වෙලාවේ මේක ආස්වාසයේද මේක පාස්වාසයේද කියලා වෙන් කිරීමේ ශක්තිය නැතු වෙනවා. ඔන්න පස්සම්යන් කාය සංකාරං කියන අවස්ථාවේදී දකින්න පුළුවන් ලක්ෂණය. ඒ කියන්නේ ආස්වාස ස්පර්ශයයි පාස්වාස ස්පර්ශයයි නැති වෙනව නෙමෙයි, දෙකම සමාන වෙනවා. සමාන ගුණයන්ගෙන් යුක්ත වෙනවා. නමුත් මේ දෙක කම්පනයක් විදිහට හෝ චංචලයක් විදිහට හෝ වෙනත් භෞතික ආකාරයකින් සතිමත්ව අහු වෙනවා. දෙකේම ගුණ සමානයි. මෙනෙහි කිරීමක් කරත් මේකයි මෙතෙන්දී නැති වුණත් සතියට ප්‍රකටව හොඳින් සතිමත්ව නිරායාසයෙන් සතිමත්ව ආස්වාසය හා පාස්වාසය තේරෙනවා. මෙන්න මේක තමයි පස්සම්බයන් කාය සංකාරං කියන ගුණේ තියෙන සාමාන්‍ය වටහා ගැනීමට තියෙන ලක්ෂණ. දැන් ශ්‍රාවකයා ඒ ගුණ දැනගන්න ඕනේ. මේ ගුණ දැනගෙන මේ භාවනාව සිදු කරනකොට මේ පින්වතුන්ට ඇත්තටම ආර්ය අෂ්ටාංග මාර්ගයේ ඒ භාවනාව මගින් දැන් අංග වාචා කම්මන්තා ජීව භාවනාවට වාඩි වෙනකොටම පංචශීලයේ නැත්නම් පංචශීල් රැකීම හේතුවෙන් ඒ වාචා කම්මන්තා ජීව සම්මා ගුණයෙන් යුක්තයි. භාවනාව පටන් ගන්නකොට වායාමයේ සම්මා වෙලා සම්මා වායාමයක් තියෙනවා. සතිය සම්මා වෙලා. දැන් මේ භාවනාව පටන් ගත්තේ මොහොත නෙමෙයි කියන්නේ. ඒ කියන ආධුනිකයා කාලයක් මේක නිවසේ පැය භාගේ පැය විනාඩි 45 මෙහෙම පුරුදු කරලා බහුලීකත කරලා ලැබෙන ප්‍රතිඵලයක් තමයි පස්සම්බයන් කාය සංකාරා. මේ පස්සම්බයන් කාය සංකාරං අවස්ථාව ලැබෙනකොට ඒ පුජ්‍යලයාගේ මේ සමාධිය සම්මා ගුණයටපත් වෙනවා. මේ සමාධිය සම්මා කියන ගුණයටපත් වෙනකොට පින්වතුන් දැනගෙන ඉන්න ඕනේ බුදුහාමුදුරන්ගේ දේශනා අනුව සමාධියක් ලැබෙන්නේ කාට හරි මනසේ සංකල්පනාවල තියෙන නීවරණ පංච නීවරණ යටපත් වුණාම. දැන් සමත භාවනාවකදී ලැබෙන ප්‍රතිඵලයක් තමයි පංච නීවරණ යටපත් වීම. දැන් විපස්සනා භාවනාවකදී ලැබෙන ප්‍රතිඵලයක් තමයි පංච නීවරණ යටපත් වීම. දැන් සතිපට්ඨාන සූත්‍රයේ තියෙන ආනාපාන සති භාවනාව සිදු කරගෙන යන විට ඒ පංච නීවරණ යටපත් වෙච්චි මොහොතක් විදිහට පස්සම්බයන් කාය සංකාරං හඳුන්වන්න පුළුවන්. නැත්තම් තව විදිහකින් දේශනාවේ වෙනත් තැන්වල පෙන්නන ධර්මානුව මේ අවස්ථාව සංසන්දනය කරොත් බුදුහාමුදුරෝ දේශනා කරනවා සංසාර විමුක්තිය
නැත්නම් මේ ආර්ය අෂ්ටාංග මාර්ගයේ ලැබෙන්නේ සීල ශික්ෂාව, සමාධි ශික්ෂාව හා ප්‍රඥා ශික්ෂාව. ඒ කියන්නේ සීල ශික්ෂා පුරුදු වීමෙන්, සමාධි ශික්ෂා පුරුදු වීමෙන්, ප්‍රඥා ශික්ෂා පුරුදු වීමෙන්. දැන් මේ සීල ශික්ෂාව පුරුදු වෙලා අවසාන වෙන තැනදී ලැබෙන தත්ත්වය බුදුහාමුදුරුවෝ පෙන්නනවා කාය විවේකය කියලා. ඒ වගේම සමාධි ශික්ෂාව සම්පූර්ණ වෙලාවේදී ලැබෙන විවේකය උන්වහන්සේ හඳුන්වනවා සමහර තැන්වල චිත්ත විවේකය කියලා. ඒ වගේම ප්‍රඥා ශික්ෂාව සම්පූර්ණ වෙලා ලැබෙන විවේකයට බුදුහාමුදුරුවෝ හඳුන්වනවා උපදි විවේකය කියලා. එහෙනම් කාය විවේක, චිත්ත විවේක, උපදි විවේක කියන විවේක තුනෙනුත් මේ ආර්ය අෂ්ටාංග මාර්ගයේ සම්පූර්ණ වෙනවා. ඒවා ගුණ තුනක්. දැන් ඔය පස්සම්බයන් කාය සංකාරං කියන අවස්ථාවට එනකොට ආනාපාන සති භාවනාවේදී කාය විවේකය හා චිත්ත විවේකය තියෙන අවස්ථාවක් විදිහට සැලකීම ධර්මානුකූලව ගැලපෙනවා. ඒ කියන්නේ සීල ශික්ෂාවයි සමාධි ශික්ෂාවයි කියන එකේ ගුණ තියෙනවා. නමුත් පින්වතුනි මේවා ලැබුණා කියලා මේ පස්සම්බයන් කාය සංකාරං කියන ගුණය ලැබුණත් එයාට හැමදාම ඒක තියාගන්න බෑ. එයා ඒ ගැනම හිතුවොත්, මම දැන් මේ ගුණේ යුක්තයි කියලා හිතුවොත් සතිපට්ඨානය කැඩිලා භාවනාව ඉවර වෙලා එයාගේ සතිය පහළ මට්ටමකට ඇවිදිලා භාවනාවෙන් තොර වෙලා අර ගුණය හක් වෙනවා. ඒ නිසාවෙන් මේ විදිහට දිගින් දිගටම මේ ආනාපාන සති භාවනාව කිසි දෙයක් හිතන්නේ නැතුව මෝඩයෙක් වගේ, මලමිනියක් වගේ බහුලීගත කිරීම අත්‍යවශ්‍යයි. බහුලීගත කිරීම අත්‍යවශ්‍යයි. මේ ගුණේ මට ලැබුණා කියලා සතුටු වෙන්න ගියොත් භාවනාව කැඩෙනවා. සතිය දුර්වල වෙනවා. මේ ගුණය මං හුඟක් කල් ලැබුවා කියලා හිතන්න ගියත් භාවනාව නැතු වෙනවා. ඒ නිසාවෙන් හැමදෙනාම හැම අවස්ථාවකදීම සැලකිලිමත් විය යුතුයි. භාවනාව බහුලීගත කරන්න මෝඩයෙක් වගේ සහ මලමිනියක් වගේ. දැන් එවැනි අවස්ථාවක අර මම මුලින් මතක් කරා වගේ ආර්ය අෂ්ටාංග මාර්ගයේ අංග 6ක් සම්මා ගුණයට ආසන්න වෙලා තියෙනවා. මොනවද ඒ 6? වාචා, කම්මන්තා, ආජීව, වායාම, සති, සමාධි. දැන් එවැනි භාවනාවක් බහුලීගත කරගන්නේ ශ්‍රාවකයාට මේ ආර්ය අෂ්ටාංග මාර්ගයෙන් සම්මා ගුණේ නැති අංග තියෙන දෙකයි. ඒ අංග දෙක මොනවද? ditthi sankappa. නමුත් හොඳට මතක තියාගන්න මේ භාවනාවෙන් ඊළඟට සමාධි ශික්ෂාව සම්පූර්ණ වුණත් මේ භාවනාව දිගින් දිගට කරන්න ඕනේ. කරගෙන යනකොට ඔය નિરાයාසයෙන්ම වෙන ක්‍රමයකට හැරෙන්නේ නැතුව අලුත් දෙයක් භාවිතා කරන්නේ නැතුව ශික්ෂාවල් මාරු කරන්නේ නැතුව මේ සතිපට්ඨාන භාවනාවල තියෙන විශේෂ ගුණය තමයි සමාධි ශික්ෂාව සම්පූර්ණ වුණාම එය ප්‍රඥා ශික්ෂාවට નિરાයාසයෙන් මාරු වෙනවා. එහෙනම් ප්‍රඥාව කියන තැනට ඊගාවට යනවා. ප්‍රඥා ශික්ෂාවට. ප්‍රඥා ශික්ෂාවේදී මේ භාවනාව තුලදී. නමුත් මේක සම්පූර්ණ කරගන්න ආධුනිකයා මෙන්න මේ ගුණ ටික දැනගන්න වෙනවා. අර පස්සම්බයන් කාය සංකාරං කියන අවස්ථාව දක්වා මේ ආනාපාන සති භාවනාව දියුණු වූ පසු බුදුහාමුදුරුවන්ට වටින සතියේ දියුණුවක්, සමාධි දියුණුවක් තියෙනවා. නමුත් ශ්‍රාවකයා දැනගත යුතුයි ඊට පස්සේ මේ හුස්ම ගැන අවධානයෙන්, හුස්ම ස්පර්ශ වෙන ශරීර කොටස ගැන පමණක් තකු ගුණය වෙනුවට දැන් ශ්‍රාවකයාට පුළුවන් ඊට වැඩිය මේ මුළු ශරීරය ගැනම අවධානයටපත් වෙන්න, සතිය යොදන්න. මෙවැනි පස්සම්බයන් කාය සංකාරං කියන ගුණය ලැබෙනකොට ඒ ශ්‍රාවකයාටම තේරෙනවා තමන්ගේ ශරීරයේ විවිධ ස්ථානවල ඔළුව වෙන්න පුළුවන්, මුහුණ වෙන්න පුළුවන්, අතපය වෙන්න පුළුවන්, කකුල් වෙන්න පුළුවන්, මේ ශරීරාංග ඕනම තැනක පුජ්‍යලය අනුව මේවා වෙනස් වෙනවා. ඒ ශරීරාංග වල වෙනදා
දකින්න හම්බ වෙන්නේ නැති චංචල කම්පන ඒ වගේම කසන හිරිවැටෙන ඔය වගේ ගුණ රත් වෙන සීතල වෙන ගුණ දැනෙනවා ශරීරයේ එක එක තැන. දැන් ආදුන ඒ වගේ තත්යකටපත් වුණ ශ්‍රාවකයාට ඒ භාවනාවේ හුස්ම ගැන මෙතෙක් වෙලා අවධානයෙන් හිටියත් දැන් එයාට හැකියාව තියෙනවා ඕනනම් ඒ හුස්ම ගැන අවධානයෙන් ඉන්නේ නැතුව අර ශරීරයේ වෙනත් තැන්වල දැනෙන උණුසුම් සීතල චංචන කම්පන ඒ වගේම වැగిරෙන විදුලි කොටන වගේ උෂ්ණ සීතල වගේ දේ ඒව ගැන අවධානයෙන් හිටියත් අර දියුණු වෙච්චි සතිපට්ඨානය දියුණු වෙච්චි කායනුපස්සනාව තව දුරටත් පවතින. ඒකට හුරු වීම ශ්‍රාවකයා කරන්න ඕනේ. මක් නිසාද සමහර විට තවදුරටත් මේ භාවනාවේ හුස්ම ගැනම අවධානයෙන් ඉඳීම තුළ මේ හුස්ම නොදැනෙන තත්ත්වවලට පත් වෙන්න පුළුවන් අහම්බේ. එහෙම පත් වුණොත් කායනුපස්සනාව ගිලිහිලා මේ පින්වතුන් නිරායාසයෙන් ආය සමත භාවනාවකට හේතු වෙන ස්වરૂපයකට පත් වෙනවා. එන්නේ එකෙන් වළකින්න ඕනේ කය ගැන වර්තමානයේ කයේ සිදුවීමක් දැනෙන එකමයි සතිපට්ඨානයේ ස්වરૂපය. වර අරමුණ හැම වෙලේම කායිකව දැනන කොටයි මේකේ වාසිය තියෙන්නේ. දැන් අර ශරීරයෙන් දැනෙන කම්පන චංචල ආදී ගුණාංග වලට සතිමත් වීම තුළ ඒ යෝගියාට වාසියක් තියෙනවා. ඒ කයෙන් දැනෙන අරමුණක දිගින් දිගටම සිටීමේ හැකියාව. දැන් අන්න එහෙම කය තුලින් දැනෙන ඒ කම්පන චංචල ආදී දේවල් ඒ අවස්ථාවේදී අර ආස්වාසයත් කම්පන චංචලයක් විදිහට හුඟක් වෙලාවට දැනෙන්නේ. ඒ දැනෙන එකත් ඇත්තටම තමාගේ ශරීර කොටස් හඳුන ගැනීමට වැඩිය ඒ ශරීර හැදිලා තියෙන ධාතු වල ගුණ ප්‍රකට වීම. එතකොට මේ ධාතු සතියට අසු වීමේ මූලික අධිරයි මේ විදිහට ආරම්භ වෙන්නේ. තව තවත් ඒ ශ්‍රාවකයා ඒ ශරීරයෙන් දැනෙන උෂ්ණ සීතල කම්පන චංචල ඒ වගේ මාස්වාසයෙන් දැනෙන ස්වરૂප මේවා ගැන සතිමත් වීම තුළ සතිය දියුණු වීම තුළ ශරීර කොටස් අතුරුදහන් වෙලා ශරීරයේ එක එක තැන ධාතු කොටස් විතරක් ප්‍රකට වෙන අවස්ථාවට ළඟා වෙනවා. මෙන්න මේ ධාතු කොටස් ප්‍රකට වෙන අවස්ථාව ධාතු කොටස්ම සතියට අහු වෙන අවස්ථාව මෙතෙක්කල් තමන්ගේ ශරීර කොටස් සතියට අහු වෙච්ච එක දියවිවි යන අවස්ථාව සතිපට්ඨානයේදී විපස්සනා භාවනාවේ කොටසයි. මේ කොටස තමයි පින්වතුනි ප්‍රඥා ශික්ෂාවට ඇතුළත් වෙන්නේ. දැන් මේ ප්‍රඥා ශික්ෂාවට මේ ශාරීරියේ ධාතු කොටස් සතියට අහුවීම තමයි වැදගත් වෙන්නේ. දැන් මේ පින්වතුන් එතකොට මේ කරගෙන යන ආනාපාන සති භාවනාව තුලින් අර ආරම්භයේදීම හරියට ආස්වාසය හෝ පාස්වාසය කයේ ස්පර්ශ වෙන තැන හඳුනගෙන ඒ ආස්වාසයේ ස්පර්ශ වෙන වෙලාවේදී එතෙන්ට සතිමත් වුණත් පාස්වාසයේ ස්පර්ශ වෙන වෙලාවේදී ඒ ස්ථානයට සතිමත් වුණත් ඒ ශ්‍රාවකයාගේ සම්මා වායාමයේ තියෙනවා සම්මා සතියක් තියෙනවා. ඒ භාවනාවම තව තව දියුණු වීම තුළ බහුලීකත වීම තුළ ලැබෙන ඵලයක් තමයි සම්මා සමාධිය. දැන් ඊට පස්සේ තමයි සම්මා සමාධියෙන් පස්සේ ශාරීරියේ සතියට අහු වෙන්නේ අර ධාතු වල කොටස්. එතකොට ආධුනික ශ්‍රාවකයා දැනගන්න ඕනේ මේ ධාතු වල කොටස් අර මෝඩෙක් වගේ මලමිනියක් වගේ තමන් සතිමත්ව ඉඳීම. ඒක තමයි විදර්ශනාවට උදව් වෙන්නේ. දැන් මෙහෙම තමයි මේ භාවනාව බහුලීකත වෙන්නේ. දැන් ඔකයි භාවනාව බහුලීකත කරන ක්‍රමය. දැන් මෙතෙන්දී තව දෙයක් දැනගන්න ඕනේ. මේ විදිහට කයේ දැනෙන කයට තේරෙන ආනාපාන සති භාව ආනාපාන සතිය නැත්නම් ආස්වාසයේ ස්පර්ශය හා පාස්වාසයේ ස්පර්ශය දැනෙනකොට ඒ කියන ශ්‍රාවකයාගේ අර ඇස්කන්නාසාදී ඉන්ද්‍රිය හයේ ස්වરૂපය දැනගන්න ඕනේ. මේ වෙනකොට හුඟක් වෙනසක් තියෙනවා. සාමාන්‍ය සංසාරයේ අපි සාමාන්‍ය ජීවිතයක් ගත කරනකොට
ඇස්කන් නාසාදී ඉන්ද්‍රියන් හයම අපි වැඩ ක්‍රියාකාරී. ඒක තේරුම් මොකද්ද? ඇහැට පේන රූපයක් ගානේ මේ දිට්ටි සංකප්පාදී මේ අංගට ඇති වෙලා සංසාරයක් හැදෙනවා. කනට ඇහෙන සද්දයක් ගානේ දිට්ටි සංකප්පාදී අංගට ඇති වෙලා සංසාරයක් හැදෙනවා. නාසයට, දිවට, කයට, මනසට අරමුණු වෙන වතාවක් ගානේ එන මේ දිට්ටි සංකප්පාදී අංගට ඇති වෙලා සංසාරයක් හැදෙනවා. දැන් මේ පින්වතුන් භාවනාවට මහන්සි වෙලා භාවනා කරන වෙලාවේදී මුලින්ම ඇස් වහගන්න. ආනාපාන සති භාවනාව පුරුදු වෙන්නෙත් ඇස් වහගෙන. එහෙනම් ඇස් වහගන්නකොට තියෙන විශේෂත්වය මොකක්ද? මේ අංගාට ඇති වෙන්න ඉන්ද්‍රියම් පහකට සීමා වෙනවා. ඇහෙන් හැදෙන්නේ කනෙන්, නාසයෙන්, දිවෙන් ආදී ඔය ඉන්ද්‍රියන් වලින් හැදෙන්න පටන් ගන්නවා. දැන් සද්ද අඩු තැනක මේ භාවනාවට වාඩි වෙන්න කියලයි අර ආරඤ්‍යගතෝවා, රුක්කමූලගතෝවා, ශුඤ්ඤාගාරගතෝවා කියන උපදේශ පන්තියෙන් ලබා දෙන්නේ. ඒ කුමක් සඳහාද? පරිසර සාධකෝලින් ඇති වෙන සද්දවලට මේ අංගාට ඇති වෙන්නේ නැති වෙන්නේ සුදුසු පරිසරයක් තෝරගන්න. එහෙනම් දැන් කණිනුත් මේ අංගාට ඇති වෙන්නේ. අවසානයේ බැලුවම මතක් වෙන දෙයින් ඇති වෙනවා, ශාරීරික කොටසෙන් ඇති වෙනවා. මතක් වෙන දෙයින් ඇති වෙනවා, ශරීරයේ එක එක වේදනා වලින් ඇති වෙනවා. තව තවත් නිවුණු වෙනකොට භාවනාව මනසෙන් හා ශාරීරික කොටස් කියන්නේ ආස්වාස ස්පර්ශය හා පාස්වාස ස්පර්ශයෙන් පමණක් මේ අංගට ඇති වෙනවා. පස්සම්බයන් කාය සංකාරයන් වලින් මලමිනියක් වගේ, මෝඩයෙක් වගේ තවදුරටත් මේ භාවනාව කරොත් පින්වතුනි, මේ පින්වතුන්ගේ මේ සංසාරයේ හදන දිට්ටි සංකප්ප, වාචා කම්මන්තා ජීව, වායාම සති සමාධි කියන අංගාට ඇති වෙන්නේ ආස්වාස ස්පර්ශය හෝ පාස්වාස ස්පර්ශයෙන් පමණයි. ඒ වගේම මේ පින්වතුන්ගේ මේ සංසාරයේ හදන දිට්ටි සංකප්ප, වාචා කම්මන්තා ජීව කියන මේ අංගාට ඇති වෙන්නේ අර ශරීරයෙන් දැනෙන ධාතු වල ගුණෙන් පමණයි. මෙන්න මේ වගේ දැන් සීමා සහිතව කයෙන් පමණක්, කාය විඥාණයෙන් පමණක් මේ අංගාට ඇති වෙන தත්ත්වයට ආනාපාන සති භාවනාව හරෝ ගන්න පුළුවන්. සකස් කර ගන්න පුළුවන්. ඒක බහුලීගත කරන්න ඕනේ මේ පින්වතුන් බොහොම මහන්සියෙන් ඕනාකමින් මේ විදිහට බහුලීගත කරොත් දැන් මේ අංගාට හැදෙන්නේ ශරීරයෙන් පමණයි. දැන් ශරීරයෙන් පමණක් මේ අංගාට ඇති කරන தත්ත්වයට ආපුවම අර ආර්ය අෂ්ටාංග මාර්ගයේ ශික්ෂා දෙක සම්පූර්ණ වෙනවා. මොනවද ඒ ශික්ෂා දෙක? සීල ශික්ෂාව හා සමාධි ශික්ෂාවයි. එහෙනම් ප්‍රඥා ශික්ෂාවට ළඟා වෙලා තියෙන ඒ ශ්‍රාවකයාට පුළුවන් තවදුරටත් ඒ කයේ ධාතු වල ගුණම අවධානයෙන් ඉඳීම තුළ, බහුලීගත කිරීම තුළ තමන්ගේ ප්‍රඥා ශික්ෂාව සම්පූර්ණ කරගන්න. ඒ හේතුවෙන් අර වායාමය කියන එක සම්මා වෙලා දැන් තියෙනවා, සතිය සම්මා වෙලා තියෙනවා, සමාධිය සම්මා වෙලා තියෙනවා, ඊට පෙර සීලයෙන් සම්මා වුණා වාචා කම්මන්තා ජීව, ඉතුරු වෙලා තියෙන ප්‍රඥා ශික්ෂාවේදී සංකප්පේ සම්මා වෙලා නැහැ, දිට්ඨිය සම්මා වෙලා නැහැ. දැන් තවදුරටත් ඉස්සරහට මේ භාවනාවම කයේ ධාතු ගැන අවධානයෙන් මේ භාවනාව බහුලීගත වීම තුළ බුදුහාමුදුරුවෝ පෙන්නනවා ඒ පුජ්‍යලයාගේ සංකල්පනාත් සංසාරයේ හදන්න ඇති තත්ත්වයට පත් වෙනවා. ඒ කියන්නේ සම්මා සංකප්ප බවට හැරෙනවා. දැන් වෙනකම් පවතුන අර කම්මස්ස කතා සම්මාදිට්ඨිය මේ ඔක්කොම ටික කරේ, මේ භාවනා කරේත් කම්මස්ස කතා සම්මාදිට්ඨිය අන්තර්ගතව. එතකොට දිට්ඨියෙන් පමණක් සංසාරයේ හදන තත්ත්වයට පත් වෙන ශ්‍රාවකයා තවදුරටත් මේ භාවනාව බහුලීගත වීමෙන් දිට්ඨියගෙනු සංසාරයක් හදන්නේ නැති තත්වයටපත් වෙලා සම්මා දිට්ඨි වි තත්වයටපත් වෙනවා. එහෙනම් සම්මා දිට්ඨිය මුලින්ම ලැබෙන අවස්ථාව ඒ ශ්‍රාවකයාගේ සෝවාන් වෙන අවස්ථාවයි. ඒතකොට සෝවාන් වෙන අවස්ථාවේ ඉඳලත් නැවත නැවත ඒ ශ්‍රාවකයා මේ කියන ධාතු ගැන අවධානයෙන් ඉඳින විපස්සනා භාවනා ස්වરૂපයේ සිදු කිරීම තුළ
සකදාගාමි අනාගාමි අරිහත් කියන මෙන්න මේ මාර්ගඵලවලට පත් වෙන බව බුදුහාමුදුරන්ගේ දේශනාවල ඇතුළත් වෙලා තියෙනවා. එහෙමනම් අද දවසේ කාල වේලාව අවසන් වෙනවා. අද දවසේ පැහැදිලි කරේ මේ ආනාපාන සති භාවනාව මගින් මේ ආර්ය අෂ්ටාංග මාර්ගය සම්පූර්ණ කරන ආකාරයයි. මේ පින්කමට දායකත්වයේ දරලා තියෙන ඒ පානදුරේ පදිංචි කමල් ලල්ලිස් මහත්මයා, ඒ වගේම වාද්දුවේ පදිංචි සමන්ත් මහත්මයා, ඒ පවුල්වල පින්වතුන් බලාපොරොත්තු වෙන ආකාරයට ඒ සත් චේතනා සාර්ථක වේවා. ඒ වගේම මේ ධර්ම ශ්‍රවණය කරපු සෑම දෙනාටමත් දිදුල මාධ්‍ය ජාලයේ කාර්ය මණ්ඩලය ඇතුළු සෑම දෙනාටමත් අපි සෑම දෙනාටම බලාපොරොත්තු වෙන ආකාරයට චතුරාර්ය සත්‍ය අවබෝධ කර ගැනීමට මේ ධර්මයේ හේතු වාසනා වේවා කියලා ප්‍රාර්ථනා කරගමු. සියලු දෙනාටම තෙරුවන් සරණයි. ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු ලෝක සාසනං. ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු ලෝක සාසනං. ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු ලෝක සාසනං.